අයිබෝන් හැමෝටම සාදරයෙන් පිළිගන්නවා SMT එකට. මුලින්ම කියනවා ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා channel එකට set වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම අපි ට්‍රේඩින් ගැන ගොඩාක් දේවල් කතා කරලා තිනවා. indicators ගැන කතා කරලා තිනවා. market වර්ග ගැන කතා කරලා තිනවා. ගොඩක් දේවල් කතා කරලා තිනවා. ඒ දේවල් බලපු නැති කෙනෙක් නම් channel page එකට ගිහිල්ලා ඒ වීඩියෝ ටිකත් බලන්න කියලා මම ආරාධනා කරනවා. ඒ වගේම මම අදත් market එක analyze කරලා පෙන්වන්න කියලා ඔයාලට හදන්නේ. කොට මම ඉන්නේ Deriv trading view එකේ volatility 50 කියන market එක. මම 1 minute select කරගෙන ඉන්නවා. මම මුලින්ම market එකට ආපු ගමන් කරන්නේ market එකේ යන movement එක තේරුම් ගන්නවා මුලින්ම. එතකොට මම trade කරන අවස්ථාවේ market එක තියෙන්නේ range in market එකක් තියෙන්නේ. range in market එකක් මොකක්ද කියලා දන්නේ නැත්නම් channel page එකේ මේ වීඩියෝ ටික දාලා තිනවා. ඒ ටික බලන්න කියලා මම ආරාධනා කරනවා. එතකොට market එකේ තියෙන range in market කියන එක දන්නේ නැත්නම් ඒ වීඩියෝ ටික බලන්න ඔයා. එතකොට මම horizontal line ටැප් place කර ගන්නවා මෙන්න මේ විදිහට market එකට. මෙන්න මේ line වලින් මට මේ දැනට පේන්න තියෙන line වලින් මම මේ විදිහට market එකේ line ටික place කර ගන්නවා. එතකොට ඔයාලට පේනවා ඇති මම මෙහෙම line place කරලා තියෙනවා. එතකොට මම ඔයාලට පෙන්වන්නම් මෙන්න market එක මෙතන support එකක් තියෙනවා. මෙතනත් support එකක් තියෙනවා. මේ support එකෙන් ඔයාලට පේනවා ඇති market එක peak කරලා උඩට හැරිලා තියෙනවා. ඔන්න ඔය වගේ තැන් වලින් තමයි අපි entries ගන්න. එතකොට අපිට හොඳ entry ගන්න පුළුවන්. එතකොට මේ දැන් ඔයාලට පේනවා ඇති මේ මෙතන මේ line එකක් තියෙනවා. දැන් market එක මේ හරියදී මොකක් හරි movement එකක් පෙන්වන්න පුළුවන්. මෙතන මේ line එකක් තියෙනවා. එතකොට මේ මෙතෙන්දී ඔයාලට පේනවාද කොළ පාට කැනල් එකක් තියෙනවා. එතන මේ line එකක් තිබ්බ හින්දා තමයි මේ මෙච්චර දිග week එකක් ගහලා market එක bearish කැනල් එකක් හැදෙනවා. ඔයාලට පේනවාද දැන් මම කියපු දේ ඇත්තට මේ විදියට මුණා. මෙතන මේ තියෙන line එකෙන් මේ bearish කැනල් එකක් හැදුනා. මේ තියෙන line එකට තමයි යා react කරා. ඔයාලට පේනවා එතකොට market යන විදිහක් තියෙනවා. මේ market යන විදිය අපි තේරුම් අරගෙන තමයි අපි entries ගන්න. මේ විදිය තේරුම් ගත්තොත් අපිට entries ගන්න ලේසි. මොකද indicators වලින්වත් strategies වලින්වත් නෙවෙයි trade කරන්න ඕනේ. තමයි market එක තේරුම් ගන්න ඕනේ. market එක යන movement එක තේරුම් අරගෙන අපි entry ගත්තොත් එහෙම අපිට සාර්ථක entry ගන්න පුළුවන්. එතකොට ඒ වගේම ඔයාලට කියන්න දෙයක් තියෙනවා. ඔයා market එක analyze කරන්න දන්නේ නැත්නම් ඔයා market එක analyze කරන්න දන්නේ නැත්නම් ඒ වගේම ඔයා Deriv, forex trading, Binance trading එතකොට share market එක trade කරනවා අනිවාර්යෙන් market එක analyze කරන්න ඕවා ඉගෙන ගන්න ඕන. නැත්නම් trading කියන එක දීර්ඝ කාලීනව කරන්න බෑ. අනිවාර්යෙන් trading වල ඉගෙන ගත යුතු ප්‍රධානම දේ තමයි market එක analyze කරන්න ඉගෙන ගන්න එක. market analyze කියන එක ඉගෙන ගන්න නැතුව trading කවදාවත් කරන්න බෑ. එතකොට ඒ වගේම මම අවුරුදු 4ක් ඉගෙන ගත්ත experience එක මම පාඨමාලාවක් විදියට හදලා තිනවා. කොහොමද market එක හරියට analyze කරන්න කියලා මේ පාඨමාලාවේදී මම උගන්වනවා. A to Z උගන්වනවා. ඒ පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙනවා නම් 076යි 71යි 81යි 429 කියන නම්බරයට සම්බන්ධ වෙලා ඒ පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. market එක analyze කරන පාඨමාලාව සමග එතකොට මෙන්න මේ විදිහට තමයි market එක යන්නේ. මේ පේනවනේ line එකට යා react කරනවා මේ. එතන ඔයාලට පේනවා මේ line එකට market එක react කර තමයි යන්නේ. මේ විදිහට තමයි සාමාන්‍යයෙන් market එක යන්නේ. ඒ වගේම මේ market යන විදි තියෙනවා. මම මේ විදිහත් පාඨමාලාවේදී සම්පූර්ණයෙන්ම කතා කරනවා. A to Z කතා කරනවා. එතකොට ඔයා cryptocurrency trade කරන කෙනෙක් නම් forex trade කරන කෙනෙක් නම් share market එක trade කරන කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයාට මේ market analyze කියන එක අනිවාර්යෙන් ඉගෙන ගන්න වෙනවා. එතකොට මෙන්න මේ විදිහට තමයි market එක යන්නේ.
මේ පේනවනේ මේ ලයින් එකට මෙයා රියැක්ට් කරාව මේ bearish candle හැදුනා. එතනින් මේ කොළ පාටින් රවුන්ඩ් කරලා තියෙන ඒ ලයින් එකට තමයි එයා මේ රියැක්ට් කරන්නේ මේ. මෙන්න මේ ලයින් එකට තමයි එයා රියැක්ට් කරන්නේ. මේ මාකට් එකේ සම්පූර්ණයෙන් ආපස්සට අපි ගත්තොත් එහෙම ඒ වගේ මාකට් එක අපි ඇනලයිස් කරොත් එහෙම ඒ විදිහටම තමයි මාකට් එක ඒ දේවල්ම තමයි වෙලා තියෙන්නේ මේ පේනවල මෙතනින් මාකට් එක හැල්ලා තියෙනවා ආපහු මේ සපෝට් ලයින් එකෙන් ආයෙ මාකට් එක හැල්ලා ගිහිල්ලා තියෙනවා මේ ඇත්තට මේ දේ හැමතැනම වෙලා තියෙනවා මේ මෙතනින් මාකට් එක හැල්ලා තියෙනවා මේ සාමාන්‍ය මේ මාකට් යන විදිහක් තියෙනවා ළමයි ඒ ටෙක්නික් එක අල්ලගත්තොත් අපිට ට්‍රේඩ් කරන්න ලේසි මොනම ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකකවත් අපි ලොස් වෙන්නේ අපි හරියට මාකට් එක තේරුම් අරගෙන ට්‍රේඩ් කරොත් මාකට් එක තේරුම් අරගෙන අපි account capital එක හරියට manage කරොත් එහෙනම් trading වලින් අනිවාර්යෙන් සාර්ථක වෙන්න පුළුවන්. ඒක තමයි trading වලින් සාර්ථක වෙන ටෙක්නික්. strategies පස්සේ ගියාට trading වලින් සාර්ථක වෙන්න බෑ. trading වල ඇත්තම කතන්දරේ technical analysis කියන එක හරියට ඉගෙන ගන්න කෙනෙක් තමයි trading වලින් සාර්ථක වෙන්නේ. ඒ වගේම ඔයාලට ඒක හරියට ඉගෙන ගන්න පුළුවන් අපි පාඨමාලාවත් එක්ක සම්බන්ධ වුණොත් 76යි 71යි 81යි 429 කියන නම්බර් එකට කෝල් එකක් දුන්නොත් ඔයාලට පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම channel එක subscribe කරු නැති කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා හැබැයි තියෙන bell icon එක click කරනවා අපි වීඩියෝ දාපු ගමන් බලන්න පුළුවන්. අදට මම ගිහිල්ලා එන්නම්.